Hey there, welcome back to my YouTube channel. During the school holidays, we took an amazing trip. First, we stopped was in Sigiriya. Let's get start. Welcome. හරි, දැන් අපි මේ ඉන්නේ සීගිරියේ ඇතුල් වෙන ගමන්. තව ටිකක් දුරක් යන්න තියෙනවා. සීගිරිය ගාවට ගියායින් පස්සේ මං පෙන්නන්නම්. මේ තියෙන සීගිරිය අපිට පේන විව් එක. මේ හරිය තමයි අපි ඇතුල් වෙන හරිය පේන්න තියෙන ඒවා. ඊට පස්සේ ලස්සන ගස් තියෙනවා උඩට නගිද්දිත්. අපි උඩට නගිනවා නම් වීඩියෝ කරන්න බැරි වුණා. මොකද ගොඩාක් කට්ටිය හිටපු හින්දා ඒක ඩිස්ටර්බ් වුණා. සීගිරියට නැග්ගයින් පස්සේ ගොඩක් තැන් පේනවා. Sigiriya was created by King Kashyapa. Sigiriya, also known as Lion Rock, located in Matale district of Sri Lanka, near the town of Dambulla. Sigiriya is 180 meters high. Sigiriya ඉතින් තියෙන මේ ටිකනේ. ඉතින් දැන් අපි යන්න හදන්නේ සීගිරිය මියුසියම් එකට. අපි දැන් මේ ආවේ සීගිරි මියුසියම් එකට. ඇතුල් වුණාම සීගිරිය තොරතුරු භාෂා ගොඩකින් තියෙනවා මෙතන. සීගිරියට එන මැප් එකේ ඉඳන් සීගිරියේ වටපිටාව ඔක්කොම මේකේ තියෙනවා. සීගිරිය ඉදිවීමට පෙර පින්තූර, සීගිරිය හැදිච්ච විදිය ගැන, කවුද රජු ගැන හැම එකක්ම මේවල තියෙනවා. සීගිරි මියුසියම් එකේ මේ තියෙන්නේ බිතුසිතුවම්. ඒ කියන්නේ සීගිරියේ තියෙන විදියටම ඇඳලා නිර්මාණය කරලා තියෙන්නේ. මේවල අපිට පින්තූර ගහන්නයි වීඩියෝ කරන්නයි දෙනවා. සීගිරිය දෙන්නේ නැහැ. සීගිරිය බලන්න ගන්න ටිකට් එකෙන්ම සීගිරි කෞතුකාගාරය බලන්නත් අපිට යන්න පුළුවන්. අතීතයේ තිබුණු වී බිස්සක්, එතකොට මැටි ගෙදරක් ගොඩක් දේවල් තිබ්බා අපිට මෙතනදි බලා ගන්න. මේ වගේ දේවල් තමයි සීගිරියේ සීගිරි මියුසියම් එකේ අපිට දකින්න පුළුවන් වුණේ. අපි ඊළඟ වීඩියෝ එකකින් මීටත් වඩා ලස්සන තැනක් අරන් එනකන් ඔයගොල්ලෝ මෙහෙමම ඉන්න හැමෝටම බයි. Shadow DS, please subscribe.